කොහොමද මගේ පුංචි යාළුවනේ ආයිබෝවන් කියලා පිළිගන්න ආර්ට් ප්ලස් ප්‍රෝග්‍රෑම් එකට අද අපි අඳින්න යන්නේ සරල හැඩතල වලින් ඔබ්ජෙක්ට් එකක් නැත්නම් කැරක්ටර් එකක් අද අපි අඳින්න යන්නේ පුංචි මාළුවෙක්ව මම පෙන්නන්නම් කොහොමද සරල හැඩයකින් කොහොමද මාළුවෙක් ඇඳගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද අපි මාළුවව සරල හැඩ වලින් ඇඳගන්නේ කියලා. මුලින්ම අපි මෙන්න මේ වගේ ඉරි කෑල්ලක් ගහ ගන්නවා මේ පැත්තටත් සහ මේ පැත්තටත් අපි අඳින්න යන්නේ පොඩ්ඩක් මහත මාළුවෙක්. මම හිතුවේ මෙන්න මේ පැත්තට මූණ දාන්නත් මෙන්න මේ පැත්තට වරල් දාගන්න. ඉතින් අපි බලමු කොහොමද මූණ සහ වරල දාගන්නේ කියලා. අපේ බේසික් හැඩේ දැන් හරි අපි දැන් වරලක් දැම්මා සහ කට එන්න ඕන පැත්තට අපි උලක් ඇඳගත්තා. අපි එතනින් දාමු යාගේ මාළුවගේ තොල් දෙක. මෙන්න මෙතනින් ඇස් ඇඳලා කොට ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ කරමල ගාව තව චූටි වරලක් තියෙනවා. අපි එන්නේ වරල මෙන්න මේ විදිහට මෙතනින් ඇඳගමු. මොනවා හරි අඩු තියෙනවද තව? ඔව්නේ අපිට උඩින් අඳින්න ඕන වරලක් සහ යටින් අඳින්න ඕන වරලක්. ඉතින් අපි උඩ වරල අඳිමු මෙන්න මේ විදිහට. හරි. දැන් යට වරල අඳිමු මේ විදිහට. අපේ මාළුවා හරි. එතකොට අපි යාට තව දාගන්න ඕනේ කොරපොතු. අපිට පුළුවන් බෝල වගේ දාන්න. එතකොට මෙන්න මේ වගේ හැඩ දාන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ හැඩ දාන්න පුළුවන්. ඔයගොල්ලන්ට කැමති හැඩයක් මේ කොරපොතු වලට ඔයගොල්ලන් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි දානවා එයාගෙන් වතුරෙන් එළියට එන බෝල මෙන්න මේ වගේ දිය බුබුලු. අපේ මාළුව ඇඳලා ඉවරයි. දැන් අපි යාව පාට කරගමු. ඉතින් වෙන්ද වගේම අපි අර තදට ඇඳුණු පැන්සල් ඉරි මේ විදිහට මකනේ හිමින් අල්ලගෙන ලාවට ඉරේස් කරගමු. හරි. ඔයගොල්ලන්ට පෙනෙන නොපෙනෙන ගානට පින්තූරේ තියාගන්න. මුලින් මම පාවිච්චි කරනවා තැඹිලි පාට එයාගේ මූණට.
ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ බලනවා ඇති මම මොකද මේ කොටපොතු වලට එක එක හැඩතල දැම්මේ කියලා. අපි වෙන්න අඳින මාළුවෙක් වගේ නෙමෙයි මේක අඳින්නේ සාමාන්‍යයෙන් අපි ලස්සනක් ගේන්න සහ ඔයාගේ චිත්‍රය අනිත් අයට වඩා කැපී පේන්න. ඒ කියන්නේ ලස්සන චිත්‍රයක් වෙන්න හින්දා තමයි අපි මේ එක එක විදිහට හැඩතල දාලා විවිධ වර්ණ දාලා හදන්නේ. ඉතින් ඇත්ත මාළුව අඳිද්දි අපිට වාට පුළුවන් ඕනනම් තනි පාටින් පාට කරන්න නැත්නම් කොරපොතු වෙන්නේ රවුන්ඩ් විදිහට. ඉතින් වාට ඒ විදිහට පාට කරන්න පුළුවන්. අද අපි පොඩ්ඩක් වෙනස් විදිහට වෙනත් හැඩයකට මේක අපි ඇඳලා බලමු. ඉතින් මගේ යාළුවනේ ඔයගොල්ලෝ හැම වෙලෙම පාට කරද්දි සැලකිලිමත් වෙන්න මේ අපි මෙයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක කලර් කරන්නේ නැහනේ. මේ බෑග්ග්‍රවුන්ඩ් එක කැත වෙන්නේ නැති වෙන්න ගානට මාළුවාගේ ඇඟේ සහ පිට නොයන විදිහට ලස්සනට පාට කරගන්න. ඊළඟට යාළුවනේ මම ගන්නවා රතු පාට. රතු පාට අරගෙන ඒගොල්ලොන්ගේ හැඩතල පාට ගන්න තමයි මම හදන්නේ. අපිට ඉතුරුලා තියෙන තව වරලක් අපි මේ ටික පාට කරලා ඉවරලා ඒ වරල පාට කරමු. ඉතින් පුංචි යාළුවනේ අපි පොඩි විරාමයකට ගිහිල්ලමු. විරාමයෙන් පස්සේ අපි මාළුවාගේ ඉතුරු ටික පාට කරමු.
යාළුවනේ විරාමයෙන් පස්සේ ඔන්න අපි ආයෙ ආවා. දැන් බලමු කොහොමද මාළුවාගේ ඉතුරු හැඩතල් ටික පාට කරගන්නේ කියලා. ඉතින් පුංචි යාළුවනේ ඔයගොල්ලෝ බලනවා ඇති දැන් මාළුවාගේ කොහොමද බෝල එන්නේ ත්‍රිකෝණය එන්නේ හැඩතල එන්නේ කොහොමද කියලා. ඉතින් ඒක ඔයගොල්ලොන්ට මත තමයි පදනම් වෙන්නේ. අපි හිතමු නිකන් ඕගොල්ලන්ට පුළුවන් එක එක දේවල් දාන්න. සමනල්ලු දාන්න පුළුවන්, මාළුවාගේ ඇතුලේ තව මාළුවෙක් දාන්න පුළුවන්. ඔයගොල්ලන්ට දකින්න විදිය සහ ඔයගොල්ලන්ට හිතන විදියට නිදහසේ ඔයගොල්ලන්ට උපරිම නිදහස අරගෙන චිත්‍රයක් අඳිද්දී ඔයගොල්ලෝ ඒක ඔයාගේ ෆ්‍රීඩම් එක චිත්‍රයෙන් පෙන්වන්න. ඉතින් ඕගොල්ලෝ මේ හැම වෙලේම බලන්න රියල් එක අඳින්න try කරන්න. ඒ කියන්නේ හරියට මේ විදියට චිත්‍රයක් අඳින්න, ඒ කියන්නේ ඔබ්ජෙක්ට් එකක් අඳින්න පුරුදු වෙන්න. ඒ වගේම ඔයාගේ හිතන විදිය, ඒ කියන්නේ ඔයාගේ ෆැන්ටසි එකත් ඒ විදියටම කොලයට ගන්න.
ඔයගොල්ලන්ට පේනවා ඇති යාළුවනේ මම මේ හැඩතල පාට කරද්දී වර්ණයත් ප්‍රභේදයක් විදිහට පාට කරා. ඒ කියන්නේ රතු පාටෙන් දම් පාටට ගියා, දම් පාටින් රෝස පාටට ගියා, නිල් පාටින් ලා නිල් පාටට ඒ වගේ. ඕගොල්ලොත් හැම වෙලේම වර්ණ වලිනුත් ඒ විදිහට රටාවක් හදන්න උත්සාහ කරන්නේ. අපේ මාළුව ඇඳලා ඉවරයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ ලස්සන චිත්‍රයක් ඇඳලා අපිට තැපැල කරන්න. පල්ලෙහා දානවා ඕගොල්ලන්ට ඇඩ්‍රස් එක සහ ෆෝන් නම්බර්ස්. ඕගොල්ලන්ට පුළුවන් WhatsApp කරන්න, Viber කරන්න, තව Facebook වලින් inbox කරන්න පුළුවන්. ඉතින් ඊළඟ සතියේත් ලස්සන චිත්‍රයක් අඳින්නේ කොහොමද කියලා අපි බලමු. එහෙනම් ලබන සතියේ හම්බ වෙමු. ආයුබෝවන්.